කොහොමද ඉන්ට්‍රෝ එක කරන්නේ? I don't have ideas. Hello හැමෝටම අද ඔයාලා එකතු වෙලා ඉන්නේ ගේම්ස් YouTube නාලිකාව වෙත. Hi guys, ඉතින් ඔන්න අද මං ගෙනල්ලා තියෙන්නේ ඔයාලට මතක ඇති අපේ survival SMP එක. ඒකේ දෙවෙනි එපිසෝඩ් එක. හරිද? ඔයාලට මතක ඇති අපි එදා ලයිව් එකේදී හොයාගත්ත ඩ්‍රයි ගාස්ලා දෙන්නෙක්. ආ මේ ඔයා ඊරෙන් ඔයාගේ පොඩි එකා. හරි. දැන් ගයිස් අපිට මෙයාලා ලොක් කරන්න එපා අපිට පියාඹන්න. හරිද? දැන් මේකට ඔක්කොටම කලින් ඕනේ මෙයාලා ෆීඩ් කරන්න ස්නෝ බෝල්ස්. හරිද? දැන් ස්නෝ බෝල්ස් නෑ හොයාගන්න ළඟ පාතවත්. දැන් අපිට ඒක හොයන්න යන්නත් ඕනේ. ඊට ඉස්සෙල්ලා ඊරෙන් මේ මුන් දෙනාව අපි මේ අර මොකද්ද විනාඩි 20ක් කොහෙද යනව නේද මෙයාලා ස්පෝන් වෙන මං දන්නේ නෑ වෙලාව. ඔයත් ගහන්න. නෑ. දුරින් ගහපන්. ආස නෑ ළඟින් ගහන්න. මලේ හරි. ඔෂි. බර මේක වටේට කොටු කරලා ගහන්න. නිකෝගේ ටෝච් එක කැඩුවේ කවුද? හරි. හරිද ගයිස් දැන් මෙයාලා විනාඩි 20ක්ද කොහෙද යනවා මං දන්න විදිහට මේ සමාන වෙන නේද? පැටියෙක් එන්න විදිහට. හරිද? දැන් ඒ අපි ඒ අතරතුරේදී ටක් ගාලා, ඊට ඔක් කැඩුනොත් මං දන්නේ නෑ. මෙන්න මේ පැත්තට බ්ලොක් 2500ක් යන්න තියෙනවා. ඊට චීටින්, චීටින්, චීටින්. චීටින්, චීටින්. පී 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 ෆෝමියුලා වන් එකක් ඔන් කරා ගියා. Let's go. දැන් ගයිස් බ්ලොක් 2500ක් අර පැත්තට යන්න ඕනේ. මං අර මොඩ් එකක් දාගත්තා ගයිස් මේ සවුන්ඩ් ඇහෙන එක. ඒතර මට බැක්ග්‍රවුන්ඩ් සවුන්ඩ් වැඩි දාන්න ඕනේ නෑනේ. ඒ හින්දා අපුටෙකුත් කෑ ගහනවා බල්ලෝ what the fuck. ඊරණුත් දාන් ඉන්න එක. යා. අන්න ඒ අර එන්ඩර්මන් වල ඉන්න බලන්න ඇස් දෙක දිහා. අර අර. හිහි අර යකෝ වයින් ගහ ගන්න. ඒ ඔය දෙන්නෙක් ටික වුණා. හෙලෝ. ආ? බ්‍රෝ අපේ හිහි. පෙල් දෙකක් ඉස්ස අන්න තව කියන. අපිට ගයිස් අශ්වයෙක් අරන් ගියොත් අපිට ළඟ නැද්ද මං දන්නේ නෑ අයියෝ. What? Creeper කෙනෙක්ද? අනේ මන්ද මං දැක්කේ නෑ මේක හැබැයි පිපුරා. මං හිතන්නේ බග් වෙලා. බ්‍රෝ ඔයා දන්නවද මං මොඩ් එකක් දාන් ඉන්නේ අර අපි ෆිල්ම් එකේ මොඩ් එක මේ අර TNT එක පුපුරනකොට එක්ස්ප්ලෝෂන් එකක් එන්නේ. අර මයින්ක්‍රාෆ්ට් එකේ මොඩ් එක. අන්ස්ටේබල් එකේ වීඩියෝ සීරීස් එකේ මයින්ක්‍රාෆ්ට් අර TNT එක පුපුරන එක. ඊට හරි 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 ඉන්න ඉන්න. දැන් ගයිස් කෙලින්ම අපි බ්ලොක් දෙදා. ඩෙඩ් අයිස් මොඩ් එකේ නම මොකද්ද? බං දාන්න. මටත් ඕනේ. Bro what? Guys හරි, දැන් අපි යන්න ඕනේ චුට්ටක් මේ පැත්තට. 3250 නේ යන්න ඕනේ. ගයිස් මේ පැත්තේ අපි දැන් යන්නේ 1100 ගණන් ඉන්නේ. 3200 ගණන්ට යන්න ඕනේ අපි. හරිද? ආ ඔය, ආ ඔව් ඍණ 3200 තමයි. ඍණ 3200 ගණන්ට. මේ ගයිස් කුරුල්ලෝ කෑ ගහනවා නේ. අම්බෝ. අම්මයෝ. මේ බෝට්ටුව අරන් දාන්නේ? ගයිස් දැන් මුහුදේ සද්දයක් එනවා නේ අමුතු. ඒවා අතන අර බලන්න. ස්කයි ස්ක්‍රේපර්. කොහෙද? අර බලන්න. අර අර අර. Bro. Who built that? Who built that shit? බැහැපන්. අඩෝ තඩි මුහුදක් කියලා මං හිතුවේ. අර පැත්ත බලන් ගියේ. ඈ? බ්‍රෝ. යා. දැන් පැත්ත එන්නේ. ආයි කුරුල්ලෝ කෑ ගහනවා. ආයි ගයිස් අපි මේ කැලේ මැද ගියත් තමයි කුරුල්ලෝ සද්ද ඇහෙන්නේ. යප් යප්. මොකද්ද ඒ සද්දේ? දියැල්ලක වගේ සද්දයක් එනවා නේද? මටත් ඇහෙනවා. මං බදියුදීන්. ආ නෑ. ඒ ඒ මැක්ස් වෙස්ටපන්. යයි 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 යයි. ඩ්‍රිෆ්ට් කර. ගිහිල්ලා වද්දාගෙන ඉන්නකෝ. ආ F1 driver කෙනෙක්ට තියෙන එක්ස්පීරියන්ස් එක තියෙන හැප්පෙන්නේ නෑ. ඒ හැප්පුණා. හැප්පුණා. මේ වැරදි පැත්තට යන්නේ. හෙලෝ. හරි හරි අර පැත්තට හරවපන්. දැන් කොහෙන් හරි ගඟ හැරෙන්න ඕනේ. ආ ඔයාගේම කතා ඇත්ත. අඩෝ මාර වයිබ් නේ බං මේ. අපි ඍණ ඉන්න ඕනේ 200 ගණන් වල එහා පැත්තේ. අපි 600 ගණන් වල ඉන්නේ මල්ලි. ඒක තමයි යන්නේ ඒ පැත්ත. ඇයි? කොහෙද මේක ඩාර්ක් ඕක් තියෙන්නේ? ආ ඔව් මං. අර අපි නිකන් දඹුල්ල ගිහලා තලගොයිත් මරන් එනවා වගේ සීන් එකක් ඈ තියෙන්නේ. යන්නේ ස්නෝ හොයාගෙන එන්නේ ඩාර්ක් ඕක් වලින් ඈ. ගයිස් අපි ඩාර්ක් ඕක් නැතුව හිටියේ. බැක් කළුව කවුද සෑඩ් කළු දේවල් වලට ආසයි කියලා ගොඩාක්. එරන්. ඈ නෑ. අඩෝ එක ගහකින් 26ක් හම්බුණා ඈ. සෙල්ලම් නෑ. එන මේ සැප්ලින් ටිකක් අරන් යන්න. ඒක තමයි කරන්නේ. දැක්කනේ සියලු සම්බන්ධතා නවත්තපුවාම ගහක් වුණත් කඩන් වැටෙනවා. ඇත්ත නෑ. ලේසි නෑ. ලේසි නෑ. ලයිෆ් ලයිෆ් එක. ලයිෆ් එක ලයිෆ් එක්ස්. නෑ ටෝච් එකක් තියෙනවා මං ගාව යා. Wait a minute. Oh, wait a minute. එන කොහේද? ලෂ් කේව්. Oh නෑ. ඒ කේව් එක තුළ සද්දේ? ඔය අපි වතුර වල හිම හොයන් ආවේ. ආ ඔව්නේ. ඈ Did someone ඔය කමක් නෑ. ඇස් ටිකක් අරන් යන්න. අපිට ඕන නෑ. වරේ අපේ බෝට් එක මං හිතන්නේ අර කෙළවරක තිබ්බේ. කො? ගයිස් දැන් ආයි ස්නෝ හොයාගෙන යන මිෂන් එක. මේ පැත්තට යන්න නෑ බෝට් එක නෑ. අපි යන්න ඕනේ. එයා අපි යන්න ඕනේ වෙස්ටර්න් වලට. එන එන මෙහෙට. මෙහාට යන්න ඕනේ. කොහෙටද? අහට අහට. අහට එක? අහට අහට මෙහාට. උඹ බලන් ඉන්න පැත්තම. උඹ බලන් ඉන්න පැත්තම. හරි. බෝට් එක. උඩ බකමූණෙක් කියලා. මට ඒක ඇහෙන්නේ. යා. ආ නෑ නෑ මං පදින්න. මං බලන්න ලියන්න. පළමල් යන්න. බලන්න කෙලින් යන්න බෑනේ. මේ පලයන් පලයන්. මං අර එක්ස්ප්ලෝෂන් එක පොඩ්ඩක් බලන්න. මල්ලි බෝට්ටු එක හොඳයි. ඒ නෑ නෑ මං ඇවිද්ද පය 1000 යා. බ්‍රෝ තව අපිට යන්න තියෙන බ්ලොක් 1000ක්. ඔව් බං. ආ ට්‍රයිඩන්ට්? Wait a minute, wait a minute. අය මටත් ඕනේ ට්‍රයිඩන්ට් ඈ. මල්ලේ මල්ලේ මටත් ඕනේ ට්‍රයිඩන්ට් දැන්. කො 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 ට්‍රයිඩන්ට් අයියා ඈ. මල්ලි කාලා ට්‍රයිඩන්ට් ඒ මෙතන සෑහෙන්න ඒ ඒ මම තමා කිව්වේ උඹට ග්‍රවුන්ඩ් ටෙම්පල් එක. ඕකේ මං ගත්ත මට ඕන දේ. ට්‍රෙෂර් මැප්. මොකද අතේ? ට්‍රෙෂර් මැප් ඈ. හැබැයි ආ ඒක ට්‍රෙෂර් එක මේ ග්‍රවුන්ඩ් වල 100ක් විතර එනවා. Run man run. ආ නෑ නෑ මට මෙතන ගහ ගන්න බෑ. යා. මම හිටන් ට්‍රෙෂර් මැප් එකක් හම්බුණා. ට්‍රෙෂර් එක අරන් එන්න. ඔයා ට්‍රෙෂර් එක අරන් යන්න මං යන්න නැතව යන්න. ඈ. විලේජ් එකට. ආ ඕකේ. මේක සුද්ධ කරාද උඹ? නෑ. ගයිස් අපි යන්න අර පැත්ත අපේ ගෙදර තියෙන්නේ හරිද? ඊට නර අර පැත්ත ලස්සන. ආ අම්මෝ සන්රයිස් එක. අන්න ඉඩ එනවා. ඉඩ නෑ ස්පීඩ් එක. ඉර මාමා. යන් ඉර. ඉර නෑ. ඔව්. යා. යා. අපි යන්න ඕනේ ඔය පැත්තද බං මේ පැත්තද? ඔව් මේ පැත්තට යන්න. මල්ලි ආයි පිටිපස්සේ යකෙක් එනවා. මේ දිය කබරේ. බය නෑ යකෝ. ආ. අයියේ යා. ඊළඟ ඒ හුලං සද්දේ මොකද්ද? මටත් දැන්. හුලං සද්දේ? මෙතන බයෝම් එක මොකද්ද බං? මූ විතරක් තනියම ඉන්නේ. එතන මාත් කල්පනා කරේ. වින්ඩ්ස්වෙප්ට්. ඒ අර අපි ඊට අර අපි එනකොට මෙන්න අර අතන මේ හරක? අර අර ඈ? මේ හරක බලන්න. අම්මලා සී අලුත් අප්ඩේට් එක හරකේ. ආ. ඔයා වගේ. උඹ වගේ. මේ ඊට අර අපි අර එනකොට මේ අනිවාර්යෙන් අර අතනට යන් ඈ. මේ අර අතන කන්දුරට. ඒ අපූරුයි. අර කළු අශ්වයෙක් ඉන්න ඊට. අම්බෝ කවි වගේ. ඊ අර විතරක් විලේජ් එක අතන විලේජ් එකක්. ඔය ළඟ ළඟ විලේජ් දෙකක් තියෙනවා නේ. මේ විලේජ් එක ලස්සන අරකට වඩා. ඔව් බං අර අපේ ගෙදර තියෙන එකටත් වඩා ලස්සනයි මං හිතන්නේ මෙතන. මේක ලොකුයි අර. මම මේ පැත්තේ පදිංචි වෙනවා. ඒ සිරට මේ විලේජ් එක ලොකුයි අර. ඔව්. හෝලි ෂේ. මේකේ හවුසස් අර ඉඩෙන්. ගොඩක් තියෙන හවුසස්. මේ ලොකු හවුස් එකක් තියෙන අර බෙඩ් එකක් තියෙන එක. ඒකනේ. ඊට පොඩ එන්න. මේ දැන් මුන් දෙන ෂේප් එක ගියා ඈ මුකුත් දැක්කේ නෑ වගේ. හොඳට මොනවද කර කර හිටියේ. ආ මේක තියෙන්නේ බ්‍රූවින් ස්ටෑන්ඩ් එක. ඉන්න ඉන්න මේ හේ බේල්ස් තියෙනවා. ඒ එන්ඩර් චෙස්ට් එක ගන්න එන්ඩර් චෙස්ට් නෑ නේ. Bro. What do you mean, bro? මූ වෙලා ඒ මචං ඒ මල්ලි ඉස් ගාවන් එන්ඩර් චෙස්ට් එක ගාවන් ඒ. ඒ මල්ලි ඈ. එන්ඩර් චෙස්ට් එක එන්ඩර් චෙස්ට් එක. ඊඩන්. ආ. හායි. මේ ලොකු ඒ අයි අයි ලොකු අයි සද්ද දාන ඒ පොඩ්ඩක් ඒ මල්ලි ඒ ඊඩ ඊඩ ඒ ඊඩ ඊඩ මල්ලි ඒ මල්ලි. කවුද යකෝ? හූ. හරි හරි ඉවරයි. උඩ ගියා. Hell nah. හරි මට පේනවා මැප් එක. මට මැප් එක පේනවා. ඊඩ. අපි ඩෙස්ටිනි එකට ආවා. Let's go. Oh my god බල්ලෝ ආවා. ඊඩන් ආවා. ඊඩන් ආවා. Let's ඒ නෑ නෑ අඩෝ මේ මෙතන ප්ලේන්ස් බයෝම් එක මරු බං මොනවා හරි හදන්න. මේ බලන්න සයිස් එක. ඔව් බං ඒ කියන්නේ විලේජ් එකක් තියෙනවා ලස්සන අර. ස්නෝ බයෝම් එකක් තියෙනවා නිකන් අර මොකද නේ දේශ සීමා මාක් කරලා වගේ බං නිකන් ඉර. ඔව් ඔව් ඔය මේ බලන්න මේ තනිකර මේ එක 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 ස්ට්‍රේට් ලයින් එකකින් තියෙන ස්නෝ. ගයිස් අපි ගාව තියෙන මේ ඔක්කොම ඒවා ටික ගයිස් බ්ලොක් කරගෙන යන් අපි. බ්ලොක් කරගෙන මේ බ්ලොක්ස් හදාගෙන යන්. ඔය දැන් ඔය කරන්න යන්නේ පම්කින් එකක් නේ නේද නේද? හා. හා. මොකද්ද ඒ කිව්වේ? නෑ මං දැක්කේ නේ ස්නෝ ගෝලම් කෙනෙක් අඩෝ අපිට ගෙදර ගිහලා අන්ලිමිටඩ් ස්නෝ ගන්න පුළුවන් නේ බං. Man what the ඇයි බ්‍රෝ අපිට මොලයක් නැත්තේ? මොලේ නැතුව ඉපදුනේ ඔව්. මොලේ බාගෙටද කොහෙද තියෙන්නේ? යන්නේ. නෑ නෑ මං තාම ටෙස්ටිං 1 2 3. ටෙස්ටිං 1 2 3. හැබැයි ස්නෝ බෝල්ස් අඩුවෙන් ඩ්‍රොප් වෙන්නේ. නෑ හතර ඩ්‍රොප් වෙනවා. ඉර. මට දෙකයි නෑ ආවේ දැන් එකක් ඇතුළට. ආ එන අපි ස්කෑම් වුණා. අයියේ. උඹට එකක්වත් දුන්නේ නෑ බං. හැක්ද? යන්නේ නෑ. ගත්ත සෑන්. ගයිස් ඔන්න එහෙනම් අපේ හොයාගන්න ඕනේ දේ හොයාගත්තා නේ. එහෙනම් අපි ගෙදරට ගිහිල්ලා හම්බෙමු. මං රෙකෝඩ් එක ඉතින් කට් කරලා ගෙදර කියලා දාගන්න. හරි ගයිස් ඔන්න අපි ගෙදර ආවා. හරිද? දැන් රෑ වෙලා තින්නේ. ප්ලස් අපි අර ගිය හින්දා මෙහි චන්ක් ටික අන්ලෝඩ් චන්ක් ලෝඩ් උනේ නැති හින්දා මෙයාලා තාම හැදිලා නෑ. හරිද? තාම දුක මූණෙන් ඉන්නේ. සෑඩ්. Sad gas. Sad gas. අපි මේ අපිට මෙහෙම කරන්න පුළුවන් නේ දැන් මෙහෙම දාලා අපිට හැපි ග්‍රාස් හැදෙන එක බලන්න පුළුවන් මේ වටක් හදාගත්තා නම් අන්න හරි. ගයිස් අපි නිකන් ලැබ් එක පරීක්ෂණ එකට දාලා වගේ තියෙන දැන් මෙයාලා හරිද? එහෙනම් ගයිස් පලයකෝ මූණ ඉස්සරහින්. පොඩි අපි දැන් අර ටෙස්ට් කරමු මේ දෙක කඩලා ස්නෝ බෝල්ස් කීයක් එනවද කියලා. මන්ට අටක් ආවා. දැම්ම කවන්න යන්න එපා මුන්ට. ඊට අපිට පොඩි චෙස්ට් එකක් ඕනේ අපි දැන් බට්ටේ දාන්නේ. ආව්. මගේ බඩල්ස් පුරවලා දෙනවා. මගේ දැන්ට මේ වෙදෙන චෙස්ට් එකක් ගහගමු. නින්ස ගෙදරින්. මල්ලි කොහෙද? මල්ලි කොහෙද යන්නේ? පොඩි මූ මගේ එකා. අපිට හරි මගේ එක පොඩි හානස් එක හදන්න. කොහොමද ගයිස් හර්නස් එකක් හැදුවේ මට මතක නෑ. අයියෝ මෙතන බට්ටේ මම. ලෙදයි ග්ලව්සුයි ග්ලාසුයි වුලුයි නේ. මේ වුලුයි ලෙදයි ග්ලාසුයි ඈ? අම්බෝ මුගේ ඇඟ ඇතුළේ පේනවා බං. What? ආ මේ තින්නේ? ලං වුණා. මොනවද අපිට මේ බය හිතෙනවා. එහෙම තුනක් දැම්මා, ග්ලාස් දෙකක් දැම්මා, වූල් එකක් දැම්මම හර්නස් එක හදාගත්තා. Let's fucking go. කෝ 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 වහල උඩ? උඹ ගාව තියෙනවා බලන්. කෝ? මං අර වෙලේ ඩ්‍රොප් කරා බලන් ඉන්නේ නැති. ආ තියෙනවා තියෙනවා. මල්ලි ඊ අර උඩ යනවා කොහොමද එක්කන් ඉන්නේ? මටත් හානස් එකක් ගියා. හදාගෙන එක. පොඩි මං ගාව වටේ තිබ්බා. නෙසසරි වෙන්න බඩු ටිකක් තියෙන ඉන්න. ඒ අර උඩ යනවා. ඌ අර යනවා. ඒ මල්ලි වරෙන්. නෑ මේ මං හිතන්නේ මෙයා යනවා ඔය අපි ගාවට ආයේ. ඒ මූ යනවනේ බං. මූ මාව ට්‍රෝලින් ඈ. මූ ට්‍රෝලින් ඈ මාව. මං මගේ ඩයල් එක අල්ලගත්තා. ඒ අර ඌ යනවා ඒ මල්ලි. ඒ ඒ ඒ අර උඩ යනවනේ බං අර මොකද්ද අර සෙන්සර් හෙලිකොප්ටර් එක සෙන්සර් එක නැති වුණා වගේ බං මූ නෑ අර. ඒ අර අර ඌ යනවා ඒ මල්ලි. ඊඩන්. ඊඩන් අර උඩ අර රිමෝට් එක දීපන්. මේ මුගේ රිමෝට් එක දීපන් මල්ලි මූ උඩ යනවා. මං කිව්වා සල්ලි සල්ලි කියලා බලන්න ඉතින් රිමෝට් එකක්ම ගනින් කියලා කිව්වේ නෑ. ඒ මූ උඩ යනවා. පල්ලෙහාට බහැපන් මෝඩයා කෝ. මට බඩු ටික දීලා පලයන්. මට බඩු ටික දීලා පලයන්. අන්න හරි අල්ලගත්තා. මෝඩයා. ආයෙත් නා. මේකයි වූලුයි. තව ලෙදර් එකක් ඕනේ. ලෙදර් එකක් හොයාගන්න. Fuck you. දැන් මම ඩ්‍රයිව් කරන්නේ කොහොමද? ඒ ආයි ලීඩ් එක යන්න. ඒ මල්ලි. හරි. ඊට නයිස් හැපි ගෝස්ට් කෙනෙක් ඉන්න ඕන දැන් අපිට. ඒ මේ ඒ මේක උඹට දැම්මේ කොහොමද? අම්මට සැරේ. ඒ මොම්මෝ එල් මොම්මෝ. අපි දෙන්නට මෙක්කෙනෙක් ඩ්‍රයිව් කරන්න පුළුවන්. ආ එඩ උඩට ගෙනින්කෝ. මම වෙතට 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 ළඟට ළඟට. උඹ ළඟට. ඔව් මට. ඔන්න බලන්න. Yes guys ඔන්න අපි එන හැපි ගෝස්ට්ලා දෙන්නෙක්වත් යාළු කරගත්තා හරි. ආ මොකද මේ ඔළුව උඩ මොකුත් ප්ලේස් කරන්න බෑනේ. මේ මොකුත් ප්ලේස් කරන්න අපිට බෑනේ. ඒ මේ නිග නෝ. බ්‍රෝ අන්න වැටෙන. මේ හැහෙන හිමින් නේ යන්නේ. ඈ මට උඩින් යන්න පුළුවන් නේ. ඔව් හැබැයි කතාව ඇත්ත. හිමින් වුණාට මොකෝ ගයිස් උඩින් යන්න පුළුවන් නෑ. එච්චරයි. කනේ කනේ කියන්නේ. ඒ ගයිස් ඔන්න ඒ මේ මගේ ස්කින් එකේ කලර්ස් මේ මේක ගැලපෙනවා ඈ. හානස් එක කලර්ස් නේ. ඈ නේ. සීරෝ ඇත්ත ජීවිතේ නේ මොකද අයියා මේ ගේම් එකේ දැන් වෙලාව අපි රෙකෝඩ් කරන්නේ සැප්තැම්බර් 30. හරිද? සැප්තැම්බර් 30 උදේ 11ට හරිද? මෙන්න එන්ඩර්මන් කෙනෙක් I know. ඒ ඒ මේ මේ මූ බුලි කරනවා. අශ්‍යා ඕනේ නෑ මට. නෑ ඕනේ මං කිව්වේ. ඒ අන්න අර අයියා මං මල්ලි උදව්වක් ඕනේ. හරි හරි බඩු මට හැපි ගාස් බඩු යන. බඩු යනු. ඒ පල්ලෙට වයි නේද? ඒ nigga what do you mean? I'm dead. I'm dead. අර ඔය පිටර් එක පිටර් එක. I'm dead man. අර Aiden Edits ගේ මේ බෝට් එඩිට් එක. Hell no. Guys අපි හැපි ගාස්ට ක්ලච් එකක් දාමු. මගේ එක අතන ඉන්නේ. අපි උට පර්ල් එකක් ගහලා. Let's go. මං ගාව පර්ල් නෑ මං ගාව පර්ල් නෑ නිග මං ගාව පර්ල් නෑ. මං 2000 IQ moment එකක් දැම්මා. ඊට 2000 IQ නේ මං ගාව පර්ල් නෑ. ඊට මගේ නගන. මං ඔයාලට ගයිඩ් කරා නයි. Let's go let's go. මුණ මාරු වෙන්න. අනේ මගේ හැපි ගාස්ට් වෙත්තා. අර නයිස්. හරි. මං කොහොමද මං ඒ කන්නේ එකේ? මං උගේ ඇඟට පර්ල් කරලා මේ ක්ෂණික රයිට් ක්ලික් කරා. මං බලන් ඉතින් පර්ල් කරේ. ඌ උඩට වරේ උඩට වරේ ඌ විදිනවා වරේ උඩට වරේ. නික උදේ වෙන්නේ නැද්ද බං? මං මේ සන්රයිස් එක බලන් උඩට ආවේ. ආ උදේ වෙනවා දැන් හවස් උදේ එක ඊට බහ වෙනවා අර පැත්තෙන් නගී දැන්. Get it bro? නගී මොනවද? ලස්සන. පාට වලාකුළු අවුරෝරා එකක්ද? කුළු පාට වලාකුළක් what? Where? ඒ වා මං ඉන්න පැත්ත වටේම කොළ පාටයිනේ. ආ මට මං අවුරෝරා එකක් දාන් ඉන්නේ මේ අහස ඔක්කොම කොළ පාටයි මගේ. ආ හරි, let's go. ඔව් ෂී ඒ ක්ලිප් එක නම් රිමාකබල් බල්ලෝ. හරි. Oh my god bro. Bro. ලස්සන බලන්න. Bro. Are we සර් සර් මගේ එක එහා පැත්තෙන් තියා. අන්න අන්න එම. කොහෙද කොහෙද ඔය කොහෙද? මල්ලේ පඩ. ඒ ඒ තව පොඩ්ඩක්. අර පල්ලෙහාට යන ෂිෆ්ට් එක ඔබන බං මට හම්බ වෙනවා. එර නැගිට. උඩට ඇවිල්ලා උඩට නැගිට නැගිට නැගිට. මේ හරි ලෙවල් එක. ආ හරි නයිස් ජීස්. ජී ජී. Oh my god man. ලස්සන බලන්කො. ඉර මේ ඔය ඔයාගේ එකේම තමයි ගන්න යන්නේ ඒක. Yeah. මට පේන විදිය ගොඩාක් වෙනස් හිටෙනවා අර. මොකක් හරි එකක් කියලා අර ඊඩන් අර Wait a minute. Wait a minute. I'm Eden loading. Hello? Behind you. Where the go? Eden පිටිපස්සේ. Holy shit. අඩෝ අඩෝ ලස්සන. දෙන්නම දෙන්න එහා මේ දෙන්න කොහොමද ඉන්ටර්ලින්ක්? ඒකි ලස්සන guys. Wow. Wow man. හරි නම් මෙතන ඉඳන් වීඩියෝ එක එන්ඩ් කරමු. මේ අපි ඉන්නේ මේ අපේ මේ SMP එකේ නේ ඉන්නේ මේ. අය වලාකුළු වල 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 ඔය 318. හරි තරය උඩට. මේ මම මොකක් හරි එකක් හරි හරි. මේ ෆෙදර් එකේ මේකේ මේ අහන්නකෝ මං මොකද්ද මේ මගේ අත විතරක් පේනවා හරිද? හොට් බාර් එකයි මේ ඒ ටික පේන්නේ නෑ. F1 ඔබ. F1 එක. ගයිස් එහෙනම් අදට මේ එපිසෝඩ් ඉවර කරමුනේ. මම මෙහෙම ඉවර කරමුනේ. ලස් ගයිස් අපි හැමදාම අර පල්ලෙහාට වෙලානේ හිටියේ මේ උකුත් පෙවුන්නේ නෑ නේද? දැන් ලස්සන. මං ආයේ පල්ලෙහාට යන්නේ නෑ බං. මං එතන ඉන්නවා බං. අඩෝ අපි මේ හරි බේස් එකක් ගැහුවොත්. ඊඩන්. ඒ ඊඩන්. තප්පරේ. ඕකේ ගයිස්. එන මෙතනට එන මෙතන. නයිස් ආමරේ ගලනවා ඔය. ආමරේ ගලන්න නේ. නයිස්. හරි ගයිස් එහෙනම් අපි මෙහෙම ඉඳගෙනම ලයිව් එක එන්ඩ් කරමු ලස්සනට. ලයිව් එක නේ වීඩියෝ එක. හරිද? දැන් මං තුන්වෙනි වතාවට මේ කියන්නේ. හරිද? එහෙනම් ඊඩන්ට සබ්ස්ක්‍රයිබ් එකක් දාගෙන යන්න 500 ගම් වීඩියෝ එකක් දාන්න එතු එයාට. හරි එහෙනම් අපි ගියා. මං පව්. බයි. ඒ.